කොහොමද යාළුවනේ ඔයාලට? අද මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද නිවැරදිව ඔයාගේ පෙන් ඩ්‍රයිව් එක ඔයාගේ කම්පියුටර් එකෙන් ඉවත් කරන්න කියලා. අපි ඉස්සෙල්ලම යමු This PC වලට. This PC වලට ගියාම මේ පෙන්වන්නේ ඔයාගේ පෙන් ඩ්‍රයිව් එක. මේ පෙන් ඩ්‍රයිව් එක එකවර ගලවලා ඉවත් කළොතින් පෙන් ඩ්‍රයිව් එකට හානි වෙන්න පුළුවන් ඒක ඇතුලේ තියෙන ඩොකියුමන්ට් වලට. ඒ නිසා නිවැරදිවම පෙන් ඩ්‍රයිව් එක ගලවන්නේ මෙහෙමයි. පෙන් ඩ්‍රයිව් එක ළඟට ගිහිල්ලා මවුස් එකේ රයිට් බටන් එක ක්ලික් කරන්න. එවිට අපිට දකින්න පුළුවන් ඉජෙක්ට් කියලා තියෙනවා. මේ ඉජෙක්ට් කියන එක ක්ලික් කරන්න. දැන් ඔයාලට මැසේජ් එකක් එනවා ඔයාලට සේෆ්ලි ඔයාලගේ USB drive එක ගලවන්න පුළුවනි කියලා. දැන් ඔයාලගේ පෙන් ඩ්‍රයිව් එක ගලවලා ඉවත් කරගන්න. හරි. එහෙනම් යාළුවනේ ගිහින් එන්නම්. තවත් වීඩියෝ එකකින් හමු වෙමු.